මේක තමයි ජංගිය, මේක තමයි බ්‍රා එක කියලා. බඩුවක් මට මං අර අම්මලට බයින්න කැමති නෑ, මං ඒ හින්දා කට වහගෙන ඉන්නවා. ඔයා ජොබ් කරන්නේ නැද්ද? ලස්සනයි ඔයා. මේකේ සද්දේ බඩුවක් කෑවද ඔයා? බ්‍රා එක ඇඳලාද මේ තියෙන්නේ? මේ තියෙන බ්‍රා එක දැක්කද? ඔයාගේ කුක්කු එළියට ගන්න බං, මේක ලයිව් එකක් නේ. නయ్య පගින දිල්ෂාන් ඕ නමේ හැටි බලහන් බං, උඹලට පිස්සුද බං? ෆොටෝ එකක්වත් දාගන්න නැතුව ඇවිල්ලා පුක දෙනවා ඉඳගෙන. පුක පලාගනින් ගිහින් උඹේ නංගිගේ අක්කලා නංගිලා ඉතින් ගිහින් පලාගනින් ගිහිල්ලා. මේ බලපන් මැසේජ් කමෙන්ට් එනවා 82යි 70 ගණන්. කෙල්ලේ ඔව් නුවි කාටද දන්නේ ෂෙයා කරේ නේ. කමන්නේ කමන්නේ මං ගෑනුන්ට බය නෑ. ළමයි නංගිව කේන්ති ගස්සන්න එපා. ඇයි මේ තරහා මේ ගොබ්බ හැත්තත් එක්ක බෑ. පොඩ්ඩක් ඉඳහල්ල එකක් කියව ගන්නකම් කමෙන්ට් දාගෙන දාගෙන යන්න. උඹලා හිතුවද මම රොබෝටික් එක්ක කියලා? තනේ ගන්න කොහොමද කියහන්කෝ? තනේ ගන්න ගහන්නේ. ඇඟිල්ල ගහනවා ඇති උඹේ අක්කා ඇඟිල්ල. ඔයා මොකද? තරහ යනවා මේ ගොබ හැත්තෙක් ඉන්න ගියාම. සුමිත් අයියේ thank you. Shena අයියේ. උඹලා ගොබ්බයෝ වගේ හැසිරෙන්න එපා බං ලයිව් වලට ඇවිල්ලා පුදුම වදකාරයෝ ටිකක් ඉන්නේ උඹලා නම් ඇත්තමයි බං. ඉන්න. පිස්සු හූතලා වගේ හැසිරෙනවා. ඉන්දියන් කොඩිය දාන්න ඕනේ නෑ හූත, මම ලංකාවේ. යකෝ කට. මනෝ අයියේ මියුට් කරන්න එපාද? මං මුන්ට ඔක්කොටම බයිනවාද? මියුට් කරන්න එපා. ගොබ්බ හැත්ත. උඹලා ඉඳහන් ඔහොම අද මගෙන් බැනුම් අහගන්න. මේකි දාර බඩුවලු කෝ ඉඳහන් උඹගේ මූණ බලන්න ඉස්සෙල්ලාම මල්ෂාන් නේ උඹ මල් පොන්නෑ කියලා දාගනි මල්ෂාන්. මට මනෝ අයියේ මං අද ලොකු ජම්ම තරහකින් ඉන්නේ, මං අද ඒ ඔක්කොම අරලා මුන්ට බයිනවා. ළමයි ඔයාලා ඔක්කොම ලයික් කරන්න, ඔක්කොටම බයිනවා, ඔක්කොටම බයිනවා. මේ ගරාජ් උඹ ඉන්දියාවේ කොඩිය අරගෙන උඹගේ පුකේ ගහගනින් පුකේ. උත්ත කියන්නේ මොකද්ද මං දන්නේ නෑ. උයන්නයි අල්ත යන්නයි තයන්නයි කියන මොකද්ද? ලේව ගන්න ඕනි, ලේව ගන්න ඕනි. මං උඹට කිව්වනේ මොන්ටිසෝරි එකට ගිහින් වරෙන් කියලා ඉස්සෙල්ලාම. ඉස්සෙල්ලාම මොන්ටිසෝරි පලයන්. නෑ ඔයා මට මුකුත් කිව්වේ නෑ. මෑ මැට් ඇට උරා ගනින් ගිහිල්ලා. උඹ දන්නවනේ මේ අර තියෙන එළවලු කඩවල වල තියෙන මෙච්චර විතර දිග මෑ කරල්. හරිද? මේ මෑ කරල් වල මැදේ පොඩි ඇටයක් තියෙනවා. ඒකට තමයි කියන්නේ මෑ කරල් ඇටේ කියලා. හරිද? අන්නේ ඇටේ අරගෙන හොඳට කටේ දාගෙන සූප්පු කරලා උරා ගනින්. තේරුණාද? තනියේ පෙන්නන්න හුත්තෝ මේක ලයිව් එක. මේක පෝන් හබ් එක නෙමෙයි ගොබ්බ හුකන්නලට තේරෙන්නේ නැද්ද? තනියේ පෙන්නන්න ගාන්නේ. බ්‍රා එක දාලා ඉන්නේ මේ තියෙන බ්‍රා එක. උඹලා මේ පටි අඳුරන්නේ නැති ඇති ගොබ්බ කාලා කණි හැත්ත. ඒක තමයි බ්‍රා එක දාලාද බ්‍රා එක දාලාද බ්‍රා එක දාලා දාන්නේ. ගොබ්බ හැත්තවල් ඉන්නේ මේකේ නම් මහා. උඹලට බැනලත් මදි හුත්තෝ. ශමිකයි thank you. පුකේ අරින්න ආසයිලු. දැන් මට කියහන්කෝ ඉස්සෙල්ලා මේක අරින්නේ කොහොමද කියලා මමත් දැනගන්න. ගොබ්බ හැත්ත තොපිලා එක්ක ජීවත් වෙන්න බෑ හූත්තෝ. ලයිව් එකක් කරන්න ගියාම තොපිලාගේ වැඩේ මේ මිනිස්සුන්ට ඉන්න ගෑනුන්ට හැම එකටම ගිහලා ලයිව් එකට ගිහලා පුක සුදු 10යි ජංගිය දාලා 10යි පාට 10යි ගොබ්බ හැත්ත එහෙම හැසිරෙන්න එපා බං. ලයිව් එකක් දාන්නේ මනුස්සයෙක් යකෝ උඹලගේ තියෙන ගොබ්බ හූත්තේ කතා අහන්නද? කටට දීලා පුකේ අරපන් ගිහිල්ලා උඹ උඹගේ කට අවුස්ස ගන්න එපා. මං අම්මලට බයින්න කැමති නෑ. උඹගේ සහෝදරයෙක් ඉන්නවා නම් ගිහිල්ලා කටට දීලා පුකේ ඇරලා බලහන් කොහොමද කියලා. එතකොට තියෙයි උඹට. කවුද යකෝ කමෙන්ට් ඔෆ් මං දැන් පොඩ්ඩක් මා ඇවිදලා මානි වෙනවා වගේ ඉන්නවා. හා. ටයිටල් ගිෆ්ට් උඹලට දැන් ඇතිද? පොඩ්ඩක් ඉන්න මං වතුර ටිකක් බීලා ඊළඟට එන කමෙන්ට් ටිකට උත්තර දෙන්නත් එපා. දැන් ඔන් කරන්න, දැන් ඔන් කරන්න අවුලක් නෑ. කුණු හarp කියන්නේ මේ ගොබ්බ හුත්තලට බයින්න ඕනේ. ගෑන් ළමයට කතා කරන්න දන්නේ නෑ. හරිද?. ඒ කෙල්ල යාළු වුණ කොල්ල, ඒ කියන්නේ කොල්ලෙක් කෙල්ලෙක්ගෙන් යාළු වෙන්න අහනවා. ඒ කොල්ලා ඒ කෙල්ල එක්ක සෙට් වුණ නැත්නම් ඒ කෙල්ල අන්තිමට බඩුව වේසි හැම එකා එක්කම යනවා. උඹලා ඇත්තටම කොල්ලෝ විදියට කෙල්ල යාළු වුණ නැත්නම් ඒක අතෑරහන්. උඹට කැමති නැති හින්දානේ යාළු වෙන්නේ නැත්තේ. ඒ හින්දා ඒ යාළු වුණ නැති කෙල්ලට බඩුවයි අරකයි මේකයි කියන්න එපා උඹලා. තේරුණාද? උඹලට මොලයක් කියලා නාමයක් නෑනේ. අන්න ඒව තමයි උඹලට තේරුණා. දැන් හරි අහපන්කො. දැන් කෙල්ලොත් කොල්ලොන්ගෙන් යාළු වෙන්න අහනවා. නැතුව නෙවෙයි බඩුවයි අර බඩුවයි මේ බඩුවයි ගාන්න එපා කෙල්ලොන්ට. කෙල්ලොන්ට රෙස්පෙක්ට් එකක් දීලා කතා කරපළ. ලයිව් එකට ආව නම් ලයිව් එක බලලා කෑවද බිව්වද ඔයාලා කොහෙද ලයික් කරලා අහ කියන දෙයක් අහගෙන ඉඳලා පලයල්ලා. පොඩි බඩුවයි ලොකු බඩුවයි හුකණ්ඩයි ගහණ්ඩයි අම්මද අම්මගේ කිම්බද තාත්තගේ එකද කාගේද ජාතකුනේ ඕවා හොයන්න එපා. දැන් අහපන්කො. දැන් උඹලා හිතහන්කො හරි උඹ ස්පා එක වැඩ කරා කියන දේ ඊට පස්සේ කියයි හුත්ති පුතා ලොකා මම ස්පා එක වැඩ කරනවා. දැන් කෙල්ලෙක් ස්පා එක වැඩ කරනවා කියලා හිතහන්කො. ඒ කෙල්ලට මොන හරි සල්ලි ප්‍රශ්නයක් හින්දා දන්නේ නෑ ස්පා වල වැඩ කරන්නේ. උඹලා නිකන් ගිහිල්ලා අහන්න එපා ඔය ලයිව් වල ඉන්න කෙල්ලන්ගෙන් උඹලා හුත්තෝ ස්පා එකේ වැඩ කරනවා නම් මෙතන ලයිව් ඉන්නේ නැතුව ස්පා එකේ වැඩ කර කර ඉන්නවනේ බං. උඹලට ඔච්චර මොලයක් නැද්ද? ඒ නිසා පොඩ්ඩක් මේ ඔළුවෙන් පොඩ්ඩක් හිතපල්ලා උඹලා මොලයක් කියලා දෙයක් තියෙනවනේ. පොඩ්ඩක් හිතපල්ලා ගොබ්බ හැත්ත. ගෑනුන්ට ගරු කරන්න දන්නේ නෑ, රෙස්පෙක්ට් එකක් දෙන්න දන්නේ නෑ. උඹලා යකෝ අසහනකාර හැත්තට බස් එකේ නිකන් සාමාන්‍ය දරුවෙක්ට අම්මා කෙනෙක් කිරි දෙනවා නම් ඒකත් බලාගෙන උඹලා අතේ ගහන සයිස් එකේ නේ ඉන්නේ. අර ඒක රෝස පාටයිලු. හුත්තු මම කලිසම ගලවලා බැලුවද හුත්තු රෝස පාට දාන්නේ? ගහගනි කියලා අතේ. දෙමාපියන්ගෙන් එන දේවල් තමයි උඹලට. මට නම් රිදෙන්නේ නෑ. උඹලට මම දෙයක් තේරුම් කරා මිසක් මට නම් රිද්ද ගන්න ඕනෙත් නෑ. මට මිනිස්සු.